පසුගියදා පැවති මහා වර්ෂාපතනය නිසා මේ ප්‍රදේශයේ සියලුම පාරවල් හෝදාපාලුවට ලක් වුණා. ඒ වගේම එම නිසා මේ පාරවල් සියලුම පාරවල් ප්‍රතිසංස්කරණය කරන්න අපිට ජනාධිපතිතුමා උපදෙස් දීලා තියෙනවා. ඒ වගේම ගල්ගම ප්‍රාදේශීය සභාවේ සභාපතිතුමා විජේරත්න බණ්ඩාර සහෝදරයා, ඒ වගේම අපේ චන්දන සහෝදරයා මේ පාරවල් සියලුම පාරවල් වලට බොරළු දමා මිනිස්සුන්ට නැවතත් අර තිබූ තත්ත්වයට වැඩිය හොඳ තත්ත්වයෙන් මේ පාරවල් ප්‍රතිසංස්කරණය කර දෙන ලෙස ඉල්ලා සිටියා. ඒ අනුව අපි ගල්ගම ප්‍රාදේශීය සභාව විදියට මේ මහගල්ගම කොට්ටාසේ උල්පතගම ග්‍රාම සේවා වසමේ අද දින පෝය දිනයක් වුවත් අපි ඒ ගැනත් නොසලකා අපි මේ පාරවල් මහ ජනතාවට පෙරට වඩා හොඳින් භාවිතයට ගැනීමට සුදුසු ආකාරයට පාරවල් ප්‍රතිසංස්කරණය කරලා දෙන්න අද දිනේ සිට මේ ඉදිරි කාලය තුල මෙම පාරවල් අපි පෙරටත් වඩා හොඳින් ප්‍රතිසංස්කරණය කරලා දෙන්න වැඩ කටයුතු අද දින ආරම්භ කරා. ඒ ටික ගෙනල්ලා පොඩි ගිනි ගෙනල්ලා හදලා පවත්වා. ආ ඒවල බලන්න නෑ මෙතන දැන් ආයෙත් ඇත්ත. මේ අයිනෙන් ගන්න බැරිද? මට කියන්නේ අර ටික නම් මට වෙන්නේ නෑ නේද? ඒ ටික.